ආයිබෝවන් ICM Tech YouTube channel එකට ඔබ ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද අපි ඔබට ඉදිරිපත් කරන්නේ Adobe PageMaker ඔබගේ පරිගණකයට ඇතුළත් කරගන්නා ආකාරය. ඒ වගේම ඔබට ඔන්ලයින් මගින් පරිගණක පාඨමාලාවක් හැදෑරීමට අවශ්‍ය නම් කතා කරන්න, කමෙන්ට් කරන්න. ඒ සඳහා ඔබට අවස්ථාව ලබා දීමට අප සූදානම්. පළමුව ඔබ PageMaker අයිකනය මත ඩබල් ක්ලික් කරන්න. දැන් serial කියන ස්ථානයේ ඩබල් ක්ලික් කරන්න. serial කියන එක ක්ලෝස් කරන්න එපා, තියාගන්න. ඉන් අනතුරුව setup කියන ස්ථානයේ ඩබල් ක්ලික් කරන්න. වෙලාවක් ඊළඟ ස්ටෙප් එකට යනවා. එන ඩයලොග් බොක්ස් එකේ next කරන්න. next කරන්න. next කරන්න. accept කියලා දෙන්න. next කරන්න. මේ අවස්ථාව ඔබ fill කරන්න. serial number එක අපි අර කලින් ගත්ත copy කරලා paste කරන්න. එය නිවැරදිව කරන්න. යම් විදියකින් වැරදුනොත් නැවත copy paste කරන්න. next කරන්න. yes දෙන්න. next කරන්න. next කරන්න. okay කරන්න. finish කරන්න. okay කරන්න. දැන් ඔබේ පරිගණකයට Adobe PageMaker සාර්ථකව ඇතුළත් වෙලා තියෙන්නේ. මේ ආකාරයට එය පරීක්ෂා කර බලන්න. අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉදිරියටත් අධ්‍යාපනික මෙන්ම ඔබට ඉතා වැදගත් වීඩියෝස් ඔබේ ළඟටම ගෙන්වා ගැනීමට subscribe කර bell icon එක click කරන්න. බොහොම ස්තුතියි.